සියලු දෙනා ඉතා ආදරෙන් පිළිගන්නවා යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් අද දවසෙත් දෙවියන් වහන්සේගේ වචනය ගැන කතා බහත් එක්ක අපි කතා බහ තුල මම ඊයේ ඔයගලන්ට පැහැදිලි කරා අපි මෙතන මේ කතා බහ කාලය තුල දෙවියන් වහන්සේ අපිට කතා කරන දේ වර්තමානයේ උන්වහන්සේගේ අභිප්‍රාය උන්වහන්සේ අපිට දෙන උපදෙස් ඒ වගේම මේ කාලය සම්බන්ධව අපේ ක්‍රියාව මොනවා වගේ වෙන්න ඕනේද කියන එක දෙවියන් වහන්සේ ඉදිරියේ නැත්නම් උන්වහන්සේගේ සලස්මට අනුව. ඒතර කාලවල් ප්‍රස්තාවල් දැනගෙන සිටීම වැදගත් වෙනවා. ඒ නිසා අපි ඉන්නේ අවසන කාලේ අපි ඉන්නේ යේසුස් වහන්සේගේ ඊම ඊටාම ආසන්න කාලයක. ඒක අපිට පැහැදිලි වෙනවා බයිබලයේ අනාවැකි බලමින් අද ලෝකයේ සිදුවෙන දේ ගැන අවධානය යොමු කරාම ඒක අපි දන්නවා. ඉතින් මේ කාලයේ දෙවියන් වහන්සේ මොනවද අපින් බලාපොරොත්තු වෙන්නේ අපේ ක්‍රියාව මොන වගේ වෙන්න ඕනේද ඒ වගේම දෙවියන් වහන්සේගේ උපදෙස් මොනවාද අපේ මේ අවසාන කාලය සම්බන්ධව දැන් ගොඩක් අය අපි මෙච්චර කාල අපි කතා කරා අවසාන කාලයට අදාළ ලකුණු ගොඩාක් කතා කරා මම හිතන්නේ ඒවා තවදුරටත් පුන පුනා මතක් කරන එකට වඩා දෙවියන් වහන්සේ වර්තමානයේ අපිට කියන දේ ගැන කතා කරන එක වැදගත්. මම එහෙම කිව්වේ අපි දන්නවා යේසුස් වහන්සේ අපිට දුන්න ලකුණු අවසාන කාලය ගැන මොන වගේ කාලයක් ලෝකේ ඇති වෙනවද කියලා. ඒ සියලු ලකුණු ගැන අපි සාකච්ඡා කරලා තියෙනවා. අපි ඒව ගැන කතා බහට ලක් වෙලා තියෙනවා. ඒ වගේම අපි අනාගතයේදී සිදුවෙන්න යන දේවල් ගැන විශේෂයෙන්ම ඔසවා ගැනීම, ඒ වගේම ඊට පස්සේ මතුවෙන විරුද්ධ ක්‍රිස්තුස් ගැන, ඒ වගේම විරුස ක්‍රිස්තුස්ගේ කාලය තුළ සිදුවෙන කාරණාවල් ගැන මුර්ගයාගේ ලකුණ ගැන ඒ වගේම ඒ කාරණාවල් අපි මෙච්චර කල් සාකච්ඡා කළා. අපි ඒව ගැන දැනුවත් කරලා තියෙනවා. අපි ඒව ගැන සාකච්ඡා කරලා තියෙනවා. දෙවියන් වහන්සේ අපිට කියන කාරණාවල් හැම දෙයක්ම අපිට වැදගත්. ඒ වගේම දෙවියන් වහන්සේ අපිට කරන්න කියන දේත් ඒ වගේම වැදගත් වෙනවා සහ දෙවියන් වහන්සේ මොනවද කරමින් සිටින්නේ කියන එක දැන ගැනීමත් වැදගත් වෙනවා. මොකද අපි දෙවියන් වහන්සේ අපි මම කියන්නම් මෙහෙම පාර්ට්නර්ෂිප් එකක් නැත්නම් හවුල් ක්‍රියාවක් සිදු කරනවා. මොකද දෙවියන් වහන්සේගේ ක්‍රමය මිනිසයා. දෙවියන් වහන්සේ මිනිසයා නොමැතිව මේ පොළවේ උන්වහන්සේගේ කාරණාවල් ඉෂ්ට කරන්නේ. උන්වහන්සේ හැම කාලයකම සෙනගක් හිටියා. උන්වහන්සේ උදෙසා වෙන් වෙච්ච සමහර අවස්ථාවලදී බලාපොරොත්තු සුන් වෙලා ඉන්න කාලවලල පවා දෙවියන් වහන්සේට සෙනගක් හිටියා. ඒකේ උදාහරණේ තමයි එලියාගේ කාලේ ජෙසබෙල් විසින් දෙවියන් වහන්සේගේ ප්‍රොපේතවරු මරාදම්මින් බාල් නමස්කාර කරන අයව උසස් කරමින් රජමාලිගාවේ ඒගොල්ලන්ට විශේෂ ස්ථානයක් දෙමින් රජුරුවත් එක්ක එකතු වෙලා දෙවියන් වහන්සේගේ සෙනගව පීඩනයට ලක් කරලා ඉන්න වෙලාවක එලියා හිතුවා එයා විතරයි ඉතුරු වෙලා ඉන්නේ කියලා. නමුත් දෙවියන් වහන්සේ කතා කරලා කියනව නැහැ. උන්වහන්සේ 7000ක් ලෑසි කරලා ඉන්නවා. බාල්ට ධන නවපු නැති. එතකොට ඒ උන්වහන්සේට හැම කාලෙම සෙනගක් හිටියා. උන්වහන්සේගේ ක්‍රියාව කරන පිණිස. එතකොට උන්වහන්සේ පාවිච්චි කරන්නේ අන්න ඒ සෙනගව. සමහර අවස්ථාවල එක්කෙනෙක් පාවිච්චි කරනවා. සමහර අවස්ථාවල ගොඩක් සෙනඟ පාවිච්චි කරනවා. එතකොට එලියාගේ ආත්මයෙන් ආපු යොහන්ව දෙවියන් වහන්සේ පාවිච්චි කරා යම් කිසි විශේෂ ක්‍රියාවලියක් නැත්නම් ක්‍රියාවක් සිද්ධ කරන පිණිස. යේසුස් වහන්සේට පෙරමග සූදානම් කරනවා. දැන් මේ කාරණා ඔක්කොම අපි සාකච්ඡා කරලා අපි දන්නවා. අද අපි බලන්න යනවා දෙවියන් වහන්සේගේ වචනය තුළ මේ අවසාන කාලේ දෙවියන් වහන්සේ කරමින් සිටින කාරණයක් ගැන. හරි. මම හිතනවා මේක ගොඩක් අයගේ ඇස් වලින් සැඟවිලා තිබිච්ච මේ කොටසක්. මේක අවසාන කාලය ගැන අනතුරු ඇඟවීමක් හෝ එහෙම නැත්නම් මේ යේසුස් වහන්සේගේ ඊමට සම්බන්ධ කොටසක් ලෙස මම හිතන්නේ වැඩි දෙනෙක් දැක්කා කියලා එක. ඒක දෙවියන් වහන්සේ අවසාන කාලයේදී උන්වහන්සේගේ දාසයන්ට එළිදරව් කරනවා. එතකොට අපි අද ඒ කොටසක් අධ්‍යයනය කරන්න යනවා. ඒ වගේම අපගේ කාර්යභාරය අපිට නැත්නම් අපෙන් මොනවාද කෙරෙන්න ඕන කියන එක මම හිතනවා මේ දෙවියන් වහන්සේ කරන්න යන දේ නැත්නම් කරමින් සිටින දේ අවබෝධ කරගත්තාම
ඒක කරන්න අපිට ලේසි වෙනවා. ඒ කියන්නේ දෙවියන් වහන්සේ කරන්නේ මොනවාද කියන එක අපි බයිබලයේ අනුව උන්වහන්සේ කියලා තියෙනවා නම් මෙන්න මේ දේ සිද්ධ වෙනවා කියලා. අන්න ඒ කාර්යභාරය අපි හොඳට අවබෝධ කරගත්තාම අපේ කොටස නැත්නම් අපෙන් වෙන්න ඕන කොටස ගැන මං හිතනවා අපිට හොඳ අවබෝධයක් ලබා ගන්නට පුළුවන් කියලා. ඉතින් ඒක නිසා අපි මේ කොටස අද අධ්‍යයනය කරන්න යනවා. මේක ක්‍රියාපොතේ තියෙන්නේ. ක්‍රියාපොතේ 3 වෙනි පරිච්ඡේදයේ මම මේකට පොඩි බෑග්ග්‍රවුන්ඩ් එකක් ගන්නම්. අපි දකිනවා ක්‍රියාපොතේ 2 වෙනි පරිච්ඡේදයේ සුද්ධාත්මයන්න් වහන්සේගේ වැගිරීම සිදු වෙනවා. ඒ එක්කම ගෝලයන් මෙච්චර කල් සැඟවිලා හිටපු ගෝලයන් එළියට ගිහිල්ලා පෙන්තකොස්ත දවසේ සෙනග මැදියට ගිහිල්ලා දෙවියන් වහන්සේගේ නැත්නම් ආත්මයන්න් වහන්සේ හැකියාව දුන් පරිදි ඕන් විවිධ භාෂාවලින් කතා කරනවා. ඒතර ඒ හාස්කම දැකලා 3000ක් ගැලවීමට එනවා. අපි දකිනවා ඒගොල්ලන්ට අණින ලද සිත් ඇතුව ඒ සෙනග මොකද කරේ දෙවියන් වහන්සේ වෙතට එන්න ඒගොල්ලන් තීරණය කරා. උන් ඇහුවා සහෝදරයනි අපි කුමක් කරමුද? නැත්නම් අපිට මොනවද කරන්න තියෙන්නේ? මොනවද අපි කරන්න ඕනේ? අන්න ඒ වගේ කාරණයක් ගෝලයන්ගෙන් ඇහුවා. ඒතර ගෝලයා මොකද කිව්වේ? පේතෘස් කතා කරලා කිව්වේ පසුතැවෙන්න ඊට පස්සේ ශුද්ධාත්මය ලබන පිණිස බෞතිස්ම වෙන්න. ඒකයි කිව්වේ. එතකොට ඒ තමයි මුල් අවස්ථාව. ඊට පස්සේ අපි දකිනවා සභාව වර්ධනය වෙමින් යන කාලයක ආපහු මේ යොහාන් එක්ක පේතෘස් දේවමාලිගාවට ඇතුල් වෙන වෙලාවේදී දකිනවා එතන මිනිස්සෙක් ඉන්නවා කොර වෙලා. එතකොට ඒ මිනිස්සයා හැමදාම හිටියා එතන. එතකොට ඒ මහා හාස්කමක් එතන සිද්ධ වෙනවා. එතකොට මේ හාස්කම සිද්ධ වුණාම මොකද වෙන්නේ? මේ අය හාස්කම කරලා එතන ඒකත් එක්ක හිටියේ නැහැ. ඒගොල්ලෝ ඇතුළට යනකොට මේ මිනිස්සයා නැත්නම් මේ හාස්කම සිදු වෙච්ච කෙනා, සෝ වෙච්ච කෙනා ගෝලයන්ගේ පස්සෙන් එනවා. ඇවිල්ලා ඒගොල්ලන් එක්ක ඉන්න උත්සාහ කරනවා. දැන් එයා හාස්කම අරගෙන gedera ගියේ නැහැ. එයා හාස්කම අරගෙන ඒගොල්ලෝ එයාට ඕන වුණා දෙවියන් වහන්සේගේ සෙනග නැත්තම් මේ හාස්කම කරපු අයත් එක්ක එකතු වෙන්න. ඒතර එහෙම ඉන්නකොට සෙනග දැක්ක මේ කොරා නැත්තම් මේ හාස්කම ලැබපු කෙනා සුව වෙලා ඉන්නවා. ඒතර ඒක නිසා ලොකු සෙනගක් රැස් වෙන්න ගත්තා. ඒ රැස් වෙන්න ගත්ත වෙලාවේ පේතෘස් කතා කරලා කියනවා අපි දිහා අමුතු විදිහට බලන්න එපා, මේ අපි ලොකු මහා ෂෝ එකක් දැම්මා වගේ කියලා. කියලා යේසුස් වහන්සේ ගැන එතන හිටපු යුදෙව්වන්ට කතා කරනවා. දැන් මේක සිදු වෙන්නේ දේවමාලිගාව ඇතුලේ. මේ කතාබහ ඇති වෙන්නේ නැත්තම් මේ ප්‍රකාශ නැත්තම් මේ දේ සිදු වෙන්නේ දේවමාලිගා පරිශ්‍රය ඇතුලේ. හරි. ඉස්සර උනේ උඩුමහල් මැදුරෙන් ඇවිල්ලා සෙනග හිටියා ඒගොල්ලෝ කතා කරා. හරි. දැන් මේක සිදු වෙන්නේ කාටද? දේවමාලිගාව ඇතුලේ. එතන අන්‍ය ජාතීන් නැහැ. එතන ඉන්නේ යුදෙව්වන් විතරයි. එතන ඉන්නේ යුදෙව් දේවමාලිගාවේ නමස්කාර කරන්න ආපු අය විතරයි. මොකද දේවමාලිගා ඇතුළට නැත්නම් ඒ කොටසට අන්‍ය ජාතීන්ට එන්න බෑ. හරි. එතකොට මේ අය නැත්නම් මේ සිදුවීම නැත්නම් මේ කතා කරන දේ පේතෘස් කතා කරන්නේ යුදෙව්වන්ට. එතකොට ඒක විතරක් නෙමෙයි, පේතෘස්ගේ මුල් දේශනාව වගේ නෙමෙයි, මේක ටිකක් සැර දේශනාවක් වෙනවා. මේකේ මේ කතා කරලා කියනවා යේසුස් වහන්සේ ගැන කතා කරලා නුඹලා ඒ කෙනාව මරා දැම්මා, පිලාත් නිදහස් කරන්න උත්සාහ කරද්දී නුඹලා ඒට විරුද්ධ විඳලා මිනී මරුවෙක්ව ඉල්ලුවා කියලා නුඹලා කියලා එතන කතා කරනවා. දැන් එතන හිටපු මිනිස්සු සමහර විට යේසුස් වහන්සේ දා අත්අඩංගුවට ගන්න වෙලාවේ හිටපු නැති අය වෙන්න පුළුවන්. නමුත් පේතෘස් කතා කරලා කියන්නේ යුදෙව්වන්ට, පොදුවේ යුදෙව්වන්ට කියනවා නුඹලා තමයි යේසුස් වහන්සේව මරා දැම්මේ, දෙවියන් වහන්සේගේ සේවකයා මරා දැම්මේ කියලා එයාට කියලා නැත්නම් එයාට දෝෂාරෝපණය කරලා ඊට පස්සේ අන්තිමට පේතෘස් කතා කරලා කියනවා ඒ වුණත් සහෝදරයනි කියලා කතා කරනවා. කතා කරලා කියනවා නුඹලා ඒක කරේ නොදන්නා කම නිසායි කියලා කියනවා. දැන් එහෙම කියලා නොදන්නා කම නිසායි කියලා කියලා පේතෘස් පටන් ගන්නවා ඒගොල්ලන් මොන වගේ දෙයක් කළ යුතුද සහ ඒ කිරීමේදී එන ප්‍රතිඵලය මොකක්ද කියන එක. හරිද? අන්න ඒ කොටස තමයි අපි බලන්න යන්නේ. රයිට්.
අපි බලන්නේ යන්නේ ක්‍රියා පොතේ 3 වෙනි පරිච්ඡේදයේ 19 ඉඳලා. අපි කියමු ක්‍රියා තුනේ 19 ඉස්සලා කියවමු අපි. එබැවින් ස්වාමින් වහන්සේ ඉදිරියෙන් සැනසිලි කාලයක් පැමිණෙන ලෙසද නුඹලා උදෙසා නියම කරන ලද්දා වූ ක්‍රිස්තුස් වහන්සේ එනම් යේසුස් වහන්සේ එවන පිණිසද නුඹලාගේ පාපයන් මකා දමනු ලබන පිණිසද පශ්චාත්තාපව හැරෙන්න. හරි. දැන් මෙතන 20ත් එක එකතු කරලා තමයි සිංහල බයිබලයේ තියෙන්නේ. මේක කියනවා repent therefore. ඒ කියන්නේ එම නිසා පසුතැවෙන්න සහ and be converted හැරෙන්න. ඒ කියන්නේ මේ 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 කතා කරලා කියන්නේ පසුතැවෙන්න විතරක් නෙමෙයි. අපිට අපි මතකයි මුල් වතාවේ පේතෘස් දේශනා කරන වෙලාවේ මේ converted කියන වචන නැත්නම් හැරෙන්න කියන වචනේ පාවිච්චි කරේ නැහැ. නමුත් මෙතෙන්දී කතා කරලා කියනවා පසුතැවෙන්න ඒ වගේම හැරෙන්න. මොකද මේක යාඥා කාලය වෙලාවේදී 9 වෙනි පැයේදී පේතෘස් ඇතුළට යන වෙලාවේ යාඥා කරන පිණිස ගියක නැත්නම් මේක විශේෂිත වූ උත්සව අවස්ථාවක් නෙමෙයි. මේක සාමාන්‍ය දවසක. එතකොට මෙතන හිටියේ ජෙරුසලමේ ඉන්නා වූ යුදෙව්වන්. අපි හිතමු එහෙම ජෙරුසලම ප්‍රදේශයේ අපට සමහර විදේශයෙන් ආපු අය ඉන්න ඇති ඒ වෙලාවේ. නමුත් විශේෂයෙන්ම අවධානය යොමු කරන්නේ එහි ජීවත් වෙන. දැන් ඒගොල්ලෝ තමයි යේසුස් වහන්සේව කුරුසපත් කරන පිණිස කෑ ගැහුවෙත් එදා. එතකොට ඒක නිසා කතා කරලා කියනවා පසුතැවෙන්න ඒ වගේම හැරෙන්න. හරි. converted වෙනසක් ඇති කරගන්න පරිවර්තනය වෙන්න. හරි. වැදගත් ඒක. එතකොට මේ මෙතන කතා කරලා කියන්නේ නුඹලා පශ්චත්තාප වෙන්න. හැබැයි ඒ වගේම හැරෙන්න හැරිලා එන්න ඒකේ ක්‍රියාවක් තියෙන්න ඕනේ ඔයගොල්ලන්ගේ කියලා කියනවා. ඇයි එහෙම කරන්න කියන්නේ? නුඹලාගේ පාපයට සමාව ලැබෙන පිණිස. හරි. දැන් මේ කතා කරලා කියන්නේ යේසුස් වහන්සේ පාවා දීම සම්බන්ධව පේතෘස් යුදෙව්වන්ට කතා කරලා කියලා නුඹලා එක කරා නුඹලා එක කරා කියලා ඒගොල්ලන්ට කියනවා නුඹලා එක කරේ නොදන්නා කම නිසා නැත්නම් ඉග්නරන්ස් කියලා කියනවා ඒ වගේම නොදන්නා කම නිසා කරා හැබැයි දැන් හැරෙන්න දැන් හැරෙන්න ඒකයි මේ කියන්නේ අන්න ඒකට හේතුව තමයි මේ යේසුස් වහන්සේ නිසා තමයි මේ මිනිස්සයා අද ඇවිදින්නේ කියලා පේතෘස් කියනවා. මේක අපේ ක්‍රියාවක් නෙමෙයි. ඒ නුඹලා මරා දැමපු ජීවනයේ උල්පත කියලා කිව්වොත් වරදක් නෑ. පාවිච්චි කරපු වචනය. ඒ ජීවනයේ රජ්ජුරුවන කතරු මරා දැම්මා. අන්න එයාව යේසු දෙවියන් වහන්සේ නැගිට්ටෙව්වා. අන්න එයා තමයි මේ මිනිස්සයව සුව කරේ කියලා පේතෘස් කියලා කියනවා. ඒ නිසා හැරෙන්න. හරි ඒක හරි වැදගත් ඒ පදේ ඒ වචනේ හැරෙන්න හැරෙන්නේ මොකටද පාපයට සමාව ලැබෙන පිණිස හරි එතකොට මොකද දෙවියන් වහන්සේ දැන් ක්‍රමය වෙනස් කරන්න යනවා හරි තව ඉදිරියට සතුන්ගේ පූජාව නෙමෙයි පාපයට සමාව ගේන්නේ එකම දෙවියන් වහන්සේගේ පාස්කුව නැත්නම් උන්වහන්සේගේ පූජාව වන යේසුස් වහන්සේගේ පූජාව තමයි පාපයට සමාව ගේන්න යන්නේ මින් ඉදිරියට. ඒතර පේතෘස් කියන්නේ එකයි හැරෙන්න. හැරිලා එන්න. හරිද? එහෙම කියලා තව එකක් කියනවා. නුඹලාගේ පාපය මකා දමන පිණිසත් ඒ වගේම මේක ඉංග්‍රීසියෙන් කියනවා so that times of refreshing may come. හරි? එතන කියන්නේ times of refreshing නැත්තම් සමාදානේ නැතන් සහනේ කාලයක් එන්න පිණිස. ඒක එහෙම නෙමෙයි. මෙතන කතා කරන්නේ රිවයිවල්. එතන තියෙන ග්‍රීක වචනේ අර්ථය රිවයිවල්. පිබිදීමක් ඇති වෙන. ඒක නිකන් සමාදානයක් සහනයක් එන අදහසක් නෙමෙයි එතන තියෙන්නේ. පිබිදීමක්. රිවයිවල් එකක් ඇති වෙන පිණිස. එතකොට පශ්චාත්තාපය තුළින් විතරක් නෙමෙයි ආපසු හැරීමකින් තමයි
පිවිදීමක් ඇති වෙන්න යන්නේ. හරි. ඒක මම හිතනවා සමස්ත හැම වෙලාවකටම අදාළයි කියලා. නමුත් විශේෂයෙන්ම මේ කාලේදී නැත්තම් පේතෘස් කතා කරලා කියනවා නුඹලාට හැරෙන්න කියලා. තමයි යාට කියනවා හැරෙන්න. මේ පශ්චාත්තාප වෙන්න හැරෙන්න. ඇයි පාපයට සමාව ලැබෙනවා විතරක්ම නෙමෙයි රිවයිවල් එකක් එන පිණිස. හරි. ඒ කියන්නේ යුදෙව් මේ වෙනකොට යුදෙව්වන් හිටියේ රෝම අධිරාජ්‍යයේ ග්‍රහණය වුණාට ඒගොල්ලන්ගේ තිබුණා විවිධ මති මතාන්තර යුද ආගම නැත්තම් ඒ ඇදහිලි ක්‍රම වෙනස් වෙලා මේ වෙන වෙන කණ්ඩායම් හදාගෙන නිකායන් වගේ හදාගෙන ඒගොලු විසිරිලා වගේ හිටියේ. එතකොට මේ පේතෘස් කතා කරලා කියන්නේ එන්න නැවත. හරි. එතනට. අන්න එතකොට රිවයිවල් එක එනවා. හරි. එතන මේ කතා කරලා කියන්නේ පාපයට සමාව ලැබෙන්න විතරක් නෙමෙයි රිවයිවල් එකක් එන පිණිස කොහෙන්ද එන්නේ රිවයිවල් එක? අන්න එතනයි වැදගත් දේ. මම මේක අර මං ඉල්ලනවා ඔයගොල්ලන්ගෙන් අන්ඩර්ලයින් කරලා පුළුවන් නම් තියාගන්න. දෙවියන් වහන්සේගේ අභිමුඛයෙන් රිවයිවල් එක එන්නේ. මිනිස්යාගේ හැසිරීමකින්වත් මිනිස්යෙකුගේ අදහසකින්වත් කණ්ඩායමක් යම් කිසි දෙයක් සංවිධානය කරපු නිසාවත් නෙමෙයි. රිවයිවල් එක එන්නේ. පිබිදීම එන්නේ දේව අභිමුඛයෙන්. From the presence of God, එහෙමයි කියන්නේ. දෙවියන් වහන්සේගේ අභිමුඛයෙන් ඒ රිවයිවල් එක එන පිණිස මොකද කරන්නේ? පශ්චාත්තාප වෙන්න, නැවත හැරෙන්න. හැරෙන්න. හැරීම හරි වැදගත්. පශ්චාත්තාප වුණාට වැඩක් නැහැ. ඔයා එතනම නම් ඉන්නේ මොකද? ආපහුවේ පාපය කරනවා ඔයා. හරි. එනිසා පශ්චාත්තාප වීමත් එක්ක වෙන්න ඕන දේ තමයි හැරෙන එක. මොකද පශ්චාත්තාප වීම කියන්නේ හැරීම. හැබැයි එතන ඉන්න බෑ. එන්න ඕන එළියට. ඒ මානසිකත්වයේ ඉන්න බෑ. ඒ ගුහාවේ හිර වෙලා ඉන්න බෑ. හැරිලා එන්න. මේ කාටද කියන්නේ? යුදෙව්වන්ට. මේක කතා කරන්නේ දේවමාලිගාව ඇතුලේ. හරි. එතකොට මේක ස්වභාවිකව සිදුවෙන්නත් ඕනේ. හැබැයි අපි දන්නවා යුදෙව්වන් දෙවියන් වහන්සේ නැත්තම් මේ පේතෘස්ගේ ඉල්ලීම නැත්තම් මේ දෙවියන් වහන්සේගේ ප්‍රකාශය ප්‍රතික්ෂේප කළ බව. ඔවුන් විශාල වශයෙන් එහෙම ආවේ නැහැ. හරි. මෙතන 5000ක් ගැලීම ලැබුව. නමුත් ඒක නෙමෙයි දෙවියන් වහන්සේට ඕන වුණේ. හරි. එතකොට අන්‍ය ජාතීන් තුලින් තමයි ගොඩක්ම රිවයිවල් එක ආවේ. මොකද ලෝකේ කනපිට පෙරලන තත්වයකට පත් වුණා ඊට පස්සේ. දැන් රිවයිවල් එක එන්න නම් පශ්චාත්තාපය සිදු වෙන්න ඕනේ. ඒහා සමානවම හැරිම සිදු වෙන්න ඕනේ. එතකොට මේ දේ සිදු වුණාම කියනවා රිවයිවල් එක එනවා. ඒ විතරක් නෙමෙයි ඒක එන්නේ දෙවියන් වහන්සේගේ අභිමුඛයෙන්. ඒ විතරක් නෙමෙයි that he may send Jesus Christ. විසිවෙනි පද මම ඉංග්‍රීසියෙන් බලලා මේ ට්‍රාන්ස්ලේෂන් එක ගන්නෙ ඒක පොඩ්ඩක් අපිට විස්තරේ ලබා දෙන නිසා. එතකොට that he may, ඒ කියන්නේ දෙවියන් වහන්සේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේව නුඹලා වෙතට එවන පිණිස. හා. දැන් යේසුස් වහන්සේ ඇවිල්ලා කුරුසපත් වෙලා නැවත නැගිටලා දවස් 40ක් ඉඳලා ඔසවාගෙන ගිහිල්ලා ශුද්ධාත්මයන් වහන්සේ වැගිරිලා ඔක්කොම වෙලා ඉවරයි. පේතෘස් කතා කරලා කියනවා that he may send Jesus Christ. උන්වහන්සේ නුඹලා වෙතට යේසුස් ක්‍රිස්තුස් වහන්සේ එවන පිණිස. මොකද කරන්න කියන්නේ? පශ්චාත්තාප වෙලා හැරෙන්න. හරි. කවුද මේ යේසුස් වහන්සේ? එතන කතා කරනකොට කියනවා preach to you before. ඔබට මීට කලින් දේශනා කරන ලද ඒ යේසුස් ක්‍රිස්තුස් වහන්සේව නුඹලා වෙතට එවන පිණිස පශ්චාත්තාප වෙනවා. දැන් එතන අදහස් වෙනවා උන්වහන්සේ අප තුල වාසය කරන්න එන එකත්. මොකද අපි පශ්චාත්තාප වෙලා අපි හැරුණාම සුද්ධාත්මයන් වහන්සේ අපි ආරාධනා කරාම යේසුස් වහන්සේට එන්න කියලා උන්වහන්සේ අප තුල වාසය කරන්න එනවා සුද්ධාත්මයන් වහන්සේගේ ස්වභාවයෙන්. එතකොට උන්වහන්සේ හැටියට. දැන් ඒක විතරක්මද මේ කතා කරන්නේ? ඒක විතරමද? දැන් උන්වහන්සේ නැත්නම් දෙවියන් වහන්සේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේව නුඹලා වෙතට එවන පිණිස.
කියුවහම හරි ඒක ආත්මිකව අදාළ වෙනවා හරි නමුත් ඒක විතරමද අපි පොඩ්ඩක් කියමු මේ කතාව කියලා 21 අපිට දෙනවා ලොකු අභිරහසක් 21 වෙනි පදේ අපි කියමු सिंगल बैबल प्रश्न मैं एक इंग्लिश मैं पोडक मेक पेहदी करला मम वाट पोडक एक ट्रांसलेट करला देना हूम हेवन मस्ट रिसीव अंटिल द टाइम्स ऑफ रेस्टोरेशन ऑफ ऑल थिंग्स हरी वेदगात දැන් මේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේව නුඹලා වෙතට එවන පිණිස දෙවියන් වහන්සේ විසින් කියලා තමයි ඉස්සලා පදේ කිව්වේ. කවුද මේ යේසුස් වහන්සේ? ස්වර්ගය ලබාගත නැත්තම් පිළිගත්තා ඒ උන්වහන්සේව ස්වර්ගය පිළිගත්තා නැත්තම් ස්වර්ගයට අරගත්තා යම් කිසි කාල පරිච්ඡේදයකට මොන කාල පරිච්ඡේදයකට until the times of restoration of all things then siyalu de yatha tattweta pat karana turu ha siyalu de kiyala kiyenawa metena samahara dewal neme siyalu de yatha restoration then restoration kiyana wacana e greek wacane poddak adhyayane karahama apita therena etthana metena adahas karanne english wacane theocracy उदाहरण तमाय मोसस गे इंदला सामुएल दक्वा राजा केने खीटिए ने इस्राएलेट हरे मोसस गे इंदला सामुएल दक्वा රජ කෙනෙක් හිටිනේ සාමුවෙල් තමයි සාවුල්ව රජ හැටියට ආලේප කරන්නේ හැබැයි සාමුවෙල් වෙනකන් රජ කෙනෙක් හිටියේ නැහැ ඇයි දෙවියන් වහන්සේ තමයි රජ දෙවියන් වහන්සේ තමයි රජ්ජුරුවෝ එතකොට දෙවියන් වහන්සේගේ රාජකීයත්වය යටතේ උන්වහන්සේගේ අණ උන්වහන්සේගේ පූජකත්වය හරහා ක්‍රියාත්මක වුණ කාලයක් තමයි තිබුණේ හරි උන්වහන්සේගේ පූජකත්වයේ හරහා ක්‍රියාත්මක වුණ අවිනිශ්චකාරයන්ගේ ක්‍රියාවන් අපි දකිනවා හරි ඒතර දෙවියන් වහන්සේ විසින් තෝරා ගත්තා වූ කණ්ඩායම් නැත්නම් සෙනග නැත්නම් කෙනෙක් විශේෂයෙන්ම මෝසස් ගේ ඉඳලා මොකද කරේ දෙවියන් වහන්සේගේ ආඥාව නැත්නම් උන්වහන්සේගේ සැලැස්ම උන්වහන්සේගේ අනපනත් උන්වහන්සේගේ උපදේශ උන්වහන්සේගේ අවවාද අනුශාසනා මනුෂ්‍යයන්ට ලබා දුන්නා. සාමුවෙල් දක්වා සමානයි. සාමුවෙල් දක්වා. අපි දකිනවා සාමුවෙල්ගෙන් පස්සේ. එතන සාමුවෙල්ගේ කාලෙදී ඊශ්‍රායල් සෙනග රජ කෙනෙක් ඉල්ලුවට පස්සේ අපි දකිනවා මුල් රජ දෙවියන් වහන්සේට විරුද්ධ වුණා. ඊට පස්සේ දාවිත් ආවා. දාවිත් දෙවියන්සගේ හදවතේ ආකාරයේ මනුෂ්‍ය අපි ඒක දන්නවා. ඊට පස්සේ දාවිත්ගේ පුතා සාමුවෙල් රජ වෙනවා. සොලමන් රජ වෙනවා. සලමන් රජුරුව දෙවියන් වහන්සේ පාවිච්චි කරනවා. හැබැයි එතනින් මොකද වෙන්නේ? සලමන් රජුරුව දෙවියන් වහන්සේට අකීකරු වෙනවා. වෙන වෙන දෙවිවරු පස්සේ යනවා. ඊට පස්සේ මොකද වෙන්නේ? රට දෙකට වෙන් වෙනවා. සමහර රජවරු දෙවියන් වහන්සේට කීකරුව ක්‍රියා කරනවා. සමහර රජවරු දෙවියන් වහන්සේට විරුද්ධව ක්‍රියා කරනවා. වැඩිපුර රජවරු මොකද කරේ? දෙවියන් වහන්සේට විරුද්ධව ක්‍රියා කළා. අපි දකිනවා ඒක. ඒ මොකද ඒකට හේතුව මිනිස්සයා රජකමටපත් වෙච්ච නිසා එතන හරිනම් රජ වෙලා ඉන්න ඕනේ කවුද දෙවියන් වහන්සේ දෙවියන් වහන්සේ රජව සිටිය යුතු වතිබුණ කාලයක මිනිස්සයා ඒ ස්ථානය ගත්ත නිසා මොකද වුනේ සමහර අවස්ථාවල හරි දේ සිදු වුණා නමුත් බොහෝ අවස්ථාවල දෙවියන් වහන්සේගේ සැලැස්ම ඉෂ්ට වුණේ නැහැ ඊශ්‍රායෙල් කොච්චර විනාශ වුණාද කියනවනම් වහල් කමට නැවත යන්න සිද්ධ වුණා. ඒ වහල් කමෙන් ආවට පස්සේ
රජවරු කියලා පත් කරත් ඒ දෙවියන් වහන්සේගේ සැලැස්ම ඒ වෙනකන් ඉෂ්ට වුණේ නැහැ ඒ තාක් දුරට ඉෂ්ට වුණේ නැහැ ඒ නිසා යේසුස් වහන්සේ මේ පොළවට ආවහම යේසුස් වහන්සේ ස්ථාපිත කළා වෙනස් පූජකත්වයක් මොකද ව්‍යවස්ථාවට අනුව තිබුණා වූ පූජකත්වය නෙමෙයි මෙල්කිසෙදෙක්ගේ වංශයෙන් වූ පූජකත්වයක් යේසුස් වහන්සේ ස්ථාපිත කරා ඒක හේබ්‍රු පොතේ විශේෂයෙන් කතා කරලා කියනවා දැන් මෙල්කිසෙදෙක් කියන්නේ රජ කෙනෙක් පූජකෙක් රාජකීය පූජක වංශයක් අන්න ඒ රාජකීයත්වයත් පූජක ස්වභාවයත් මේ දෙකම එකතු වෙලා තමයි දැන් නැවත රෙස්ටොරේෂන් එක එන්න යන්නේ හරි ඉස්සර රජ වුණා දෙවියන් වහන්සේ ඊට පස්සේ පූජකයෝ හිටියා ඒ ක්‍රියාව කරා ඊට පස්සේ රජවරු හිටියා පූජකයෝ හිටියා දැන් යේසුස් වහන්සේ මේ දෙකම නියෝජනය කරමින් මේ පොළවට ඇවිල්ලා ඊශ්‍රායල් සෙනග උදෙසා අලුත් පූජකත්වයක් ඊශ්‍රායල් සෙනග උදෙසා විතරක් නෙමෙයි මුළු ලෝකයේ උදෙසාම රාජකීය පූජකත්වයක් උන්වහන්සේ ලබා දුන්නා. ඒතර උන්වහන්සේ අපේ උත්තම පූජකයා. එතකොට අපිට අලුත් ගිවිසුමේ කියනවා නුඹලා රාජකීය පූජක වංශයක් කියලා. තෝරා ගත්තා වූ සෙනගක් කියලා. හරි? එතකොට යේසුස් ක්‍රිස්තුස් වහන්සේ තුළ අපිට රාජකීයත්වය පූජකත්වය තියෙනවා. මේ කොටසේ කතා කරලා කියන්නේ මොකද්ද? නැවත සියලු දේ ස්ථාපිත කරන තුරු යේසුස් වහන්සේව ස්වර්ගයට අරගත්තා කියලා. හරි. සියලු දේ ස්ථාපිත කරනවා කියන එක අදහස මොකද්ද? අර පරණ තිබිච්ච දේ. මොකද්ද තිබිච්ච දේ? තියොක්‍රසි. ඒ කියන්නේ මෝසස්ගේ ඉඳලා සාමුවෙල් දක්වා තිබුණා වූ හා සමාන කාල පරිච්ඡේදය. මොකද්ද ඒකේ විශේෂත්වය? දෙවියන් වහන්සේ තමයි රජතුමා. දැන් ඒක වෙනස් වෙන්නේ කොහොමද? යේසුස් වහන්සේ තමයි රජතුමා. යේසුස් වහන්සේ තමයි නායකයා. එතකොට යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නායකත්වයේ යටතේ උන්වහන්සේගේ පූජකයන් රජවරුන් ලෙස උන්වහන්සේගේ අන ක්‍රියාත්මක කරන රජවරුන් ලෙස සියලු දේ ස්ථාපිත කරන තුරු යේසුස් වහන්සේ ස්වර්ගයේ සිටින්ට යනවා. යේසුස් වහන්සේ නැවත ආවහම උන්වහන්සේ ජෙරුසලමේ සිට මුළු ලෝකෙම පාලනය කරනවා කියලා අපි දන්නවා. හැබැයි මුළු ලෝකය පුරාවට උන්වහන්සේගේ අනපනත් ක්‍රියාත්මක කරන රජවරු උන්වහන්සේ පත් කරන්නට යනවා. ඒක නිසා තමයි උන්වහන්සේ රජුන්ගේ රජ වෙන්නේ. ස්වාමින්ගේ ස්වාමි රජුන්ගේ රජ. හරි? එතකොට උන්වහන්සේගේ අනපනත් ක්‍රියා කරන රාජකීයත්වයක් ස්වභාවිකව උන්වහන්සේ අවුරුදු 1000ක ඒ කාලයේදී සහස්‍රයේදී උන්වහන්සේ ස්ථාපිත කරන්නට යනවා ස්වභාවිකව. හැබැයි යේසුස් වහන්සේ පොඩි ඉඟියක් දෙනවා මේ රෙස්ටොරේෂන් එක ගැන. මේක කතා කරන්නේ යොහාන් ගැන කතා කරද්දී. ඒක තියෙනවා මතේව් පොතේ මතේව් 17 10 ඉඳලා අපි කියවමු. මතේව් 17 10 වෙනි පදයේ ඉඳලා අපි පොඩ්ඩක් බලන්න යනවා. හරි? මොකද ඒක වැදගත් අපිට පොඩ්ඩක් බලන එක. මතේව් 17 10 11 පද දෙක පොඩ්ඩක් අපි කියමු. ඉතල 10 කියවමු. උන්වහන්සේගේ ගෝලිය කතා කොට එසේ වීනම් එලියා පළමුවෙන් එන්ට ඕනේ ලියන්නෝ කුමක් නිසා කියන්නෝදැයි උන්වහන්සේගේ නැසෝය. අහා. උන්වහන්සේ උත්තර දෙමින් එලියා එන්නේමය. ඇවිත් සියල්ල නැවත පිටුවන්නේ. අහා. එලියා නැවත එන්නේමය. ඒ කියන්නේ එලියා නැවත අනිවාර්යයෙන්ම එනවා. හරි? අනිවාර්යයෙන්ම එනවා. පැහැදිලි අපි දකිනවා ඒක. ඒක මලාකි පොතේත් කියනවා. උන්වහන්සේගේ මහත් වූ ඒ දවසට ඉස්සලා එලියා එනවා කියලා.
හැබැයි අපි දකිනවා මලාකි පොතේ ඒ අනාවැකිය කියනකොට කියන්නේ උන්වහන්සේගේ මහත් වූ දවස. හැබැයි ඊට කලින් මොකද වුනේ? එලියා ආවා, එලියාගේ ආත්මය ආවා, නැත්නම් එලියාගේ ස්වභාවය තුලින් යොහාන් ආවා. ඇවිල්ලා මොකද කරේ? ඒ එලියාගේ කාර්ය නැත්නම් එලියා කරන්ට යන කාර්ය ආත්මිකව සිදු කළා. හරි. යේසුස් වහන්සේගේ පණිවිඩය පිළිගන්න පුළුවන් වෙන විදිහට සූදානම් කිරීමක්, පෙරමග සූදානම් කිරීමක්. උන්වහන්සේගේ ඊමට සෙනගක්ව සූදානම් කරා එලියාගේ ආත්මයෙන් ආපු යොහාන්. එතකොට ඒකෙන් මොකද්ද වුනේ? රෙස්ටොරේෂන් එකක් සාමාන්‍ය සිද්ධ වුනේ නැහැ. එහෙම දෙයක් සිද්ධ වුනේ නැහැ. නමුත් සූදානම් වීමක් සිදු වුණා. යම් කිසි දෙයක සූදානම් වීමක් සිදු වුණා. හැබැයි යේසුස් වහන්සේ මෙතන කතා කරලා කියනවා එලියා එන්නේමය. ඒ කියන්නේ එලියා අනිවාර්යයෙන්ම එනවා. ඒකයි අදහස් කරේ. එතකොට එලියා අනිවාර්යයෙන්ම ඇවිල්ලා මොකද කරන්නේ? සියලු දේ නැවත යථා තත්වයට. යථා තත්වයට. මොකද්ද යථා තත්වය? අර මෝසස්ගේ ඉඳලා සාමුවෙල් දක්වා තිබුණා වූ ස්වභාවය ඊශ්‍රායලය තුල යුදෙව්වන් අතර ඇති කරන්ට යනවා. අහ පූජකත්වය. දැන් ඔයගොල්ලෝ දන්නවත් දන්නේ වර්තමානයේ ඊශ්‍රායලයේ අගමැති ආගමික කෙනෙක්. හරි. ගොඩක්. ඉස්සලා හිටපු අයට වඩා. හැබැයි ඔහු පොඩ්ඩක් හිර වෙලා වගේ ඉන්නවා. මම උදාහරණයක් විදිහට ගත්තේ. නමුත් එලියා එන්න යනවා ඊශ්‍රායලයේ යුදෙව්වන් අතර නැවත පෙර තිබුණු ස්වභාවය ඇති කරන්න. යේසුස් වහන්සේ අදහස් කරේ ඒකයි. හරි. යථා තත්වයට තිබුණ විදිහට ඇති කරන්න යනවා. මොකද තිබුණේ? අර හරියට පාලනය කරපු කාලේ දෙවියන් වහන්සේ රජ හැටියට උන්වහන්සේගේ අණ පූජකයන් විසින් ක්‍රියාත්මක කිරීම. හරි. අන්න ඒ කාලය එන තුරු තමයි යේසුස් වහන්සේව උරට ගත්තා කියලා කිව්වේ. ඒ කියන්නේ යේසුස් වහන්සේ ස්වභාවිකව නැවත මේ පොළව පාලනය කරන්න කලින් එලියා ඇවිල්ලා මොකද කරන්නේ? අවුරුදු 3හමාරක් තිස්සේ සාක්ෂි දරනවා කියලා අපි දන්න ඉදිරව පොතේ කියනවා. සාක්ෂිකාරු දෙන්නෙක් ඇවිල්ලා ඒ කෙනෙක් එලියා බව අපි දන්නවා. ඒතර එලියා ඇවිල්ලා මොකද කරන්නේ? නැවත ස්ථාපිත කරනවා. යථාතතටපත් කරනවා. හැබැයි ඊට කලින් අර එලියා එන්න කලින් එලියාගේ ආත්මෙන් යොහාන් ආවා වගේ සභාවේ කාර්ය කරන්න. සභාව තුල ක්‍රිස්තුස් වහන්සේගේ සභාව තුල ක්‍රිස්තුස් වහන්සේ රජ හැටියට නැත්නම් ක්‍රිස්තුස් වහන්සේ නායකයා හැටියට ක්‍රිස්තුස් වහන්සේ ස්වාමියා හැටියට සභාව සම්පූර්ණ ක්‍රිස්තුස් වහන්සේගේ පාලනය තුළට නැත්නම් ක්‍රිස්තුස් වහන්සේගේ අණ විතරක් ක්‍රියාත්මක කරන්න මම එහෙම කියනවා. ඒ කියන්නේ සභාවේ නායකයා ක්‍රිස්තුස් වහන්සේ තමයි. ඒක හැමෝම දන්නවා. නමුත් සභාව සෑම ස්ථානයකම හැම සභා රැස්වීමකම හැම නැත්නම් හැම කණ්ඩායමක් තුලම ක්‍රියාත්මක වෙන්නේ යේසුස් වහන්සේගේ අනද. මම පොඩ්ඩක් නිශ්ශබ්දව හිටියේ ඔබට පොඩ්ඩක් හිතන්න ඕන දෙන්න ඕන නිසා. හැම තැනකම මේ ලෝකේ ක්‍රිස්තියානි නැත්නම් යේසුස් වහන්සේ අනුගමනය කරන හැම කෙනෙක්ම රැස් වෙන ඒ සභාවන් වල සිදු වෙන්නේ ක්‍රිස්තුස් වහන්සේගේ කැමැත්ත විතරක්ද? නැත්නම් ක්‍රිස්තුස් වහන්සේගේ දේත් කරන ගමන් ඒගොල්ලන්ගේ දේත් වෙනවද? අර හරියට ඊශ්‍රායල් සෙනක රජ ගත්තා වගේ, රජකම ගත්තා වගේ. නැත්නම් ක්‍රිස්තුස් වහන්සේගේ ස්ථානය මිනිස්සයා අරන් තියනවාද? ක්‍රිස්තුස් වහන්සේට දිය යුතු ගෞරවය, ඒ ස්ථානය, ඒ එඬේර ස්ථානය, නායකත්වයේ ස්ථානය ක්‍රිස්තුස් වහන්සේට හැම වෙලාවෙම හැම ක්‍රියාවකදීම දීලා තියනවාද? අපි කතා කරමින් සිටියේ නැවත ස්ථාපිත කිරීම. එලියා ඇවිත් සියලු දේ නැවත ස්ථාපිත කරන බව යේසුස් වහන්සේ කිව්වා. හරි. ඒ ස්ථාපිත කරන්නේ මොකටද? යථා තත්වයට පත් කරනවා. මොකක්ද ඒ තත්වය? අර මෝසස්ගේ ඉඳලා සාමුවෙල් දක්වා තිබුණා වූ ස්වභාවය නැවත ඇති කරනවා. එතකොට ඒ ස්වභාවය ඇති කරන බවට ස්වභාවිකව කතා කරපු නැත. ස්වභාවික ඒ ස්වභාවය තමයි එලියා
ශාරීරිකව මේ පොළවට ඇවිල්ලා කරන්ට යන්නේ අර යේසුස් වහන්සේගේ ස්වභාවික ඊම නැත්නම් ශාරීරික ඊමට කලින් උන්වහන්සේගේ මේ පොළවට එන්න කලින් එලියා ඇවිල්ලා යුදෙව්වන් අතර නැත්නම් ඊශ්‍රායලය තුල නැවත ඒ ක්‍රමය නැත්නම් ඒ දේ ඇති කරන්ට යනවා අවුරුදු 3000ක් ඇතුළත ඒ ක්‍රියාව ක්‍රියාවලිය තුලින් ඒ කොහොම වෙනවද මම දන්නේ නැහැ නමුත් ඒක ස්ථාපිත වෙන්න යනවා යේසුස් වහන්සේම කියනවා තියනවා කියලා හැබැයි ඒ හා සමානවම සබාව ඇතුළෙත් දෙවියන් වහන්සේගේ නැත්නම් යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ රාජකීයත්වය නැත්නම් උන්වහන්සේගේ පාලනය ඇති කරන්න යනවා දැන් ඒක කරන්න හේතු වුණේ මිනිස්සයා යේසුස් වහන්සේගේ ස්ථානය ගත්ත නිසා හරි මුල් සබාවේ යේසුස් වහන්සේගේ නායකත්වයේ හිටිය අපි දකිනවා ක්‍රියාපොතේ මම ඊයේත් මේක කතා කරා යම්කිසි අවස්ථාවන් වලදී ඒ අයට යන්න ඕන වුණාම සුභාරංචිය දෙන්න සමහර තැන්වලට ශුද්ධාත්මයන් වහන්සේ වළක්වනවා. ඒ මොකද ඒගොල්ලන් සම්පූර්ණ යැපුණේ ශුද්ධාත්මයන් වහන්සේ මත. ඒ කියන්නේ යේසුස් වහන්සේ මත. මොකද යේසුස් වහන්සේ තමයි නායකයා, රජතුමා, ප්‍රධානියා, ස්වාමියා. එතකොට දැන් එහෙමද සිදු වෙන්නේ කියලා තමයි අපි කතා කර කර හිටියේ. දැන් හැම තැනම යේසුස් වහන්සේගේ අණ විතරද ක්‍රියාත්මක වෙන. මොකද එහෙම තමයි වෙන්න ඕනේ. සභාව තුල ක්‍රියාත්මක විය යුත්තේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ වචනය නැත්නම් ආඥාවන් විතරයි ඒ ඒ දේවල් වලදී. තමන්ට හිතලා තමන්ට දේවල් ඇති කරගෙන ක්‍රියාත්මක කරන්න බෑ. මොකද මේක යේසුස් වහන්සේගේ සභාව. ඒතර යේසුස් වහන්සේගේ ස්වාමීත්වය සභාව තුල ස්ථාපිත වෙන්න ඕනේ. අපි දකින මම ඒක ප්‍රශ්නාර්ථ තිබ්බේ ඔබට. එහෙමද සිදු වෙන්නේ අපි දන්නවා එහෙම වෙන්නේ නැහැ කියලා. එතකොට යේසුස් වහන්සේගේ අණ විතරයි ක්‍රියාත්මක වෙන්න ඕනේ. ඒකත් ක්‍රියාත්මක කරන ගමන් තමන්ගේ දේවලුත් කරන්න බෑ. ඒක තමයි රජවරු කරේ. රජවරු කොහෙද? සාවුල්ගේ ඉඳලා රජවරු කරා. හරි සාමුවෙල්ගෙන් පස්සේ. එතකොට මේ දේ කොච්චර සීරියස්ද කියන එක පේතුරුස් මෙතන කතා කරලා කියනවා. ඊළඟ පදේ අපි පොඩ්ඩක් කියවමු. සෙනඟ අතරෙන් මුළුමනින්ම විනාශ කරනු ලබන්නෝයයි කීවෝයේ දැක්කද මෝසස් කියනවා මං වගේ නැත්නම් මෝසස් වගේ තවත් අනාගත වක්තෘ කෙනෙක් දෙවියන් වහන්සේ නුඹලා අතරින් ඔසවනවා මේ කතා කරන්නේ යේසුස් වහන්සේ ගැන එතකොට මේක කියනවා ඒ ඒ ඒ අනාගත වක්තෘට ඇහුම්කන් දෙන්න එයා කියන දේ කරන්න ඒකයි මේ කතා කරලා කියන්නේ ඒ එයා කියන දේ කරන්න යම් කිසි කෙනෙක් හරි යම් කිසි කෙනෙක් ඒ අනාගත වක්තෘ කියන දේ නොකර හිටියොත් ඒ කෙනාව සහ මුලින් විනාශ කරනු ලබනවා මේ අදහස් කරන්නේ මොකද්ද රාජකීයත්වය මේ අදහස් කරන්නේ නැත්තම් මෙතන කියන්නේ රාජකීයත්වය ගැන යේසුස් වහන්සේගේ පාලනය මෝසස් කිව්ව දේ තමයි මේ අරන් පෙන්වන්නේ මොකද යුදෙව්වන්ට මෝසස් ගැන කතා කරාම තමයි ඒගොල්ලන්ට තේරෙන්නේ දේවල්. මොකද ඒගොල්ල මෝසස් තමයි අනාගත වක්තෘ හැරීට පිළි අරගෙන ලොකු ගොඩක් ඒගොල්ල උසස් කොට සලකන නිසා. ඒතර මෝසස් කිව්ව දේ අරගෙන පේතෘස් මෙතන පෙන්නනවා මෝසස් මෙන්න මෙහෙම කිව්වා මොකද්ද? එයා වගේ අනාගත වක්තෘ කෙනෙක් අපි අතරින් නුඹලා අතරින් ඔසවනවා අන්න ඒ කෙනා කියන දේට අහුම් කන් දෙන්න නැත්නම් ඒ කෙනා කියන දේ කරන්න යම් කිසි කෙනෙක් ඒකෙනා කියන දේ නොකර සිටිනවා නම් ඒකෙනා සහ මුලින් විනාශ කරන ලබනවා. එච්චර සීරියස්. එතකොට මේක යුදෙව්වන්ට කතා කරලා කියන්නේ. හැබැයි මේක සභාවටත් අදාළයි නේද? උන්වහන්සේ කියන දේ ඇහුවේ නැත්තම් මොකද වෙන්නේ? අපි අනුග්‍රහයේ කාලයේ සිටින නිසා අපිට ඒකට තව අවස්ථාවක් ලැබේ. හරි දෙවියන්වසේ කපාට ඇවිල්ලා අපිව විනාශ කරන්නේ නැහැ. හැබැයි විනිශ්චයක් තියෙනවා පස්සේ.
එනිසා මම මේක මේ කතාව කියනකොට මේක යුදෙව්වන්ට කියපු දෙයක් මේක ඊශ්‍රායලය තුල නැවත ස්ථාපිත කිරීමක් ගැන කතා කරන දෙයක් නමුත් මේකේ සත්‍යතාවය නැත්තම් මේ එයාට ඇහුම්කන් නොදුන්නොත් වෙන විපාකය යුදෙව්වටයි ග්‍රීකයටයි දෙන්නටම එකයි දෙගොල්ලන්ටම එකයි විපාකය එකයි දෙන්නට ඒගොල්ලන්ට වැඩියෙන් පනිෂ් කරලා අපිට අඩුවෙන් පනිෂ්මන්ට් එකක් දෙන්න ඒකේ අනිත් පැත්තයි හරිනම් වෙන්න ඕනේ හරි ඒ නිසා දෙවියන් වහන්සේ මේ කතා කරලා කියන නැත්නම් මෙතන කතා කරලා කියනවා සියලු දෙනා කල යුත්තේ යේසුස් ක්‍රිස්තුස් වහන්සේ කියන දේ විතරයි ඒතර උන්වහන්සේගේ ඊමට කලින් මේ රෙස්ටොරේෂන් එක සිද්ධ වෙන්න ඕනේ ඊශ්‍රායලෙ සිද්ධ වෙනවා හැබැයි ඒ වගේම සභාවෙත් සිද්ධ වෙනවා ඒතර එලියාගේ ආත්මය නැත්නම් ඒ එලියාගේ ආත්මෙන් යොහාන් ආවා වගේ එලියාගේ ආත්මය සභාව තුල යේසුස් වහන්සේ වගුරවන්නේ දෙවියන් වහන්සේ ක්‍රියාත්මක කරවන්නේ මෙන්න මේ රෙස්ටොරේෂන් එකක් සිදු වෙන්න ඕන නිසායි උන්වහන්සේට සූදානම් වූ සෙනඟක් පිළියෙල කරනවා ඒ වගේම යේසුස් වහන්සේ කිව්වා වගේ එලියා ඇවිල්ලා සියලු දේ යථාතතර පත් කරනවා වගේ ඊශ්‍රායල් වරුන්ට සභාවෙත් මුල් සභාවෙ තිබිච්ච ඒ තත්වයට පත් කරන්න යනවා ඒක තමයි යේසුස් වහන්සේගේ රාජකීයත්වය පිළිගැනීම තමන්ට ඕන දේ කරන එක නෙමෙයි තමන්ට හරියයි හිතන දේ කරන එක නෙමෙයි මට හරි කියලා හිතන දේ කරන එක නෙමෙයි මට කම්ෆර්ටබල් දේ කරන එක නෙමෙයි මට මේක යහපත් මගේ හිතට හරි සනීපයි මේක කියලා කරන එක නෙමෙයි නෑ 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 දෙවියන් වහන්සේ කියන දේ කරන්න යේසුස් වහන්සේ කියන දේ කරන්න මොකද යේසුස් ක්‍රිස්තුස් වහන්සේ රජතුමා උන්වහන්සේ එන්න යන්නේ රජෙක් හැටියට උන්වහන්සේ මේ වෙනකොටත් ඉන්නේ රජෙක් හැටියට උන්වහන්සේගේ රාජකීයත්වය සුළු කරන්න එපා උන්වහන්සේව බැටළු පැටියෙක් ගන්නට දාලා තාම ඒ විදිහට සලකන්න එපා මොකද ඒ ක්‍රියාවලිය ඉවරයි උන්වහන්සේ නැවත එන්න යන්නේ රජුන්ගේ රජ හැටියට අන්න ඒ රාජකීයත්වය උන්වහන්සේ සභාව තුල ස්ථාපිත කරමින් සිටිනවා ඒ නිසා සභාවේ පාලනය තියෙන්නේ යේසුස් වහන්සේගේ අතේ උන්වහන්සේ කියන ලිදරව් පොතේ උන්වහන්සේ කියන මොකද්ද පහන් රුක් සත මැද්ද හිටගෙන ඉන්න දෙවියන් වහන්සේ යේසුස් වහන්සේ යේසුස් කියන තාරකා හත තියෙන උන්වහන්සේගේ අතේ උන්වහන්සේගේ අතේ තියෙන්නේ තාරකා හත තාරකා නම් ඒ සභාවන් වල වැඩිමහල්ලන් පහන් රුක් සත නම් සභාවන් උන්වහන්සේ කියනවා පශ්චත්තාප වුණේ නැත්තම් මොකද කරන්නේ පහන් රුක තියෙන ස්ථානෙන් අයින් කරලා දානවා යේසුස් වහන්සේ ගතේ තියෙන්නේ සමහර වෙලාවට අපිට හිතෙන්න පුළුවන් සමහර වෙලාවට අපි සේවය කරගෙන යනකොට මිනිස්සුන්ගේ ගෞරවය අපිට එනකොට අපි යේසුස් වහන්සේගේ ස්ථානය අරගෙන ඒ ගෞරවය ලබන්න යනකොට සමහර අය ඒගොල්ලන්ට හිතෙන්න පුළුවන් යේසුස් වහන්සේනි මගේ අතේ යේසුස් වහන්සේනි මගේ අතේ සමහර අය කියනවානේ යේසුස් වහන්සේ ඇවිල්ලා තෙල් ගෑවා කියලා යේසුස් වහන්සේගේ රාජකීයත්වය සුළු නොකරන්න වර්තමාන කාලේ මේ කාලේ උන්වහන්සේ පැහැදිලිව කියන දෙයක් සභාවට සභාවේ ප්‍රධානියා මමයි යේසුස් වහන්සේ එනිසා උන්වහන්සේට දිය යුතු ස්ථානය අපිට අරගන්න බෑ අපි උන්වහන්සේගේ සේවකයෝ විතරයි අපි අණ්ඩ ෂෙපර්ඩ් ප්‍රධාන එඬේරා යටතේ සේවය කරන සේවකයෝ එඬේරා සේවයේ තියන අය උන්වහන්සේගේ රැළ අපිට බාර දීලා තියෙනවා ඒ අය අපිට අයිති නැහැ ඒ අය කරන්න ඕනේ මං කියන දේ ඔයා කියන දේ නෙමෙයි ඒ අය කරන්න ඕනේ යේසුස් වහන්සේ කියන දේ එනිසා යේසුස් වහන්සේ කියන දේ අපිට අපි ඒ අයට කියන්න අවශ්‍යයි. එතකොට ඒ කෙනා ඔක්කොටම කතා කරනවා යේසුස් වහන්සේ. එනිසා මේ ස්ථානය යේසුස් වහන්සේට දිය යුතු ස්ථානය. මේ කාලේ අපි දුන්නේ නැත්තම් අති භයානකයි.
යේසුස්වහන්සේට පුළුවන් අයින් කළා දා. එනිසා උන්වහන්සේ සබාව වෙන් කළා. බැටළුවන්ගෙන් එළුවන් වෙන් කරනවා වගේ. ලස්සන්ට වෙන් කරා. උන්වහන්සේට කී කරුව දෙවියන් වහන්සේ මත විතරක් යැපෙන 100%ක් හැම දෙකදීම දෙවියන් වහන්සේ මත විතරමයි යැපෙන්නේ. අන්න එහෙම කණ්ඩායමකොත් ලෝකේ කාරණාවල් එක්ක මිශ්‍ර කරමින් ලෝකයක් එක්ක ෂේප් එකේ යන ගමනක් යන කණ්ඩායමකුත් දැන් වෙන් කරලා තියෙනවා. මේ ක්‍රියාව නැත්තම් මේ සිදුවීම නැත්තම් මේ රෙස්ටොරේෂන් එක ගැන කතා කරලා තියෙන්නේ කවුද කියලා දන්නවද? අපි ඊළඟ පදයට යමු. 24 වෙනි පදේ. එසේය සාමුවෙල් පටන් ඊට පසු පැමිණී යම් පමණ අනාගතවත් වූ කතා කළෝද ඒ සියල්ලෝම මේ දවස් ගැන කතා කළෝය. දැක්කද? සාමුවෙල්ගෙන් පස්සේ මෙතන වෙන්වීම සිදු වුණේ සාමුවෙල්ගෙන් පස්සේ. ඇයි සාමුවෙල් වෙනකන් ප්‍රශ්නයක් තිබුණේ නැහැ. ප්‍රශ්න තිබුණා නමුත් මේවා තිබුණා නමුත් දෙවියන් වහන්සේ පාලනේ හිටියා. උන්වහන්සේ රජ හැටියටම සාමුවෙල්ගෙන් පස්සේ මොකද වුනේ? මිනිස්සු රජ වෙන්න ගත්තා. ඒතර ඒ කාලේ ආපු අනාගත වක්තුරුන් මොකද කරේ? මේ කාලය ගැන අදහස් කරන්නේ යේසුස් වහන්සේගේ පාලන කාලය ගැන අනාගත වාක්‍ය කිව්වා. යේසුස් වහන්සේගේ පාලන කාලය ගැන අනාගත වාක්‍ය කිව්වා. යසායා ඒකේ ප්‍රධාන කොටසක් ගන්නවා. අනිත් හැමෝම කතා කරා, මල්ලි කතා කරා, මීකා කතා කරා, හැමෝම කතා කරා. සැකරියා කතා කරා. හැබැයි ඒ සිටපු ඔක්කොම සාමුවෙල්ගෙන් පස්සේ හිටපු අය. මේ විශේෂයෙන්ම සාමුවෙල්ගෙන් පස්සේ. ඇයි එතනින් තමයි වෙනස ඇති වුනේ? පාලනය ගත්තේ මිනිස්සු පාලනය ගත්තේ දෙවියන් වහන්සේ වයින් කළ මොදි දෙවියන්සේ කතා කළා කියනවා සාමුවෙල්ට, සාමුවෙල් මේ සෙනග මාව ප්‍රතික්ෂේප කරා කියලා. ඒ වගේම තමයි අද සභාව ඇතුලේ යේසුස් වහන්සේගේ රාජකීයත්වය ප්‍රතික්ෂේප වෙලා තියෙනවා. මනුෂ්‍යයන්ට ඕන දේක මනුෂ්‍යයෝ කරන්න පටන් ගන්න තියෙනවා. අද යන්නේ මේක ගොඩක් කල ඉඳලා සිද්ධ වුණා. සෑහෙන කාලයක් ඉඳලා සිද්ධ වුණා. අවුරුදු 1000කටත් එහා පැත්තේ ඉඳලා සිද්ධ වුණා. මනුෂ්‍යයා පාලනය කරන ගත්තා. මනුෂ්‍යයාගේ දේ සභාව ඇතුලේ කරන්න ගත්තා. දෙවියන් වහන්සේ නැවත රෙස්ටෝ කරනවා. නැවත ස්ථාපිත කරනවා අර ස්වභාවයට. වර්තමානයේ මේ දවස්වල සභාව තුල ශුද්ධාත්මයන් වහන්සේගේ ක්‍රියාවලිය තමයි රෙස්ටොරේෂන් එක. නැත්තම් ඒතියොක්‍රසි එක, නැත්තම් දෙවියන් වහන්සේගේ, නැත්නම් යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ පාලනය ස්ථාපිත කිරීම මේනට සිද්ධ වෙනවා. ඒ නිසා මගේ සහෝදරය සහෝදරිය එක දෙයක් හොඳට සිහි කරගන්න. මේ කාලේ අපි අනිවාර්යෙන්ම යේසුස් වහන්සේට කීකරුව උන් වහන්සේගේ හඬ අහන්න පුරුදු වෙලා උන් වහන්සේගේ හඬ අහලා ක්‍රියාත්මක විය යුතුයි. එහෙම නැත්තම් අර මෙතන කියනවනේ යම් කිසි කෙනෙක් උන් වහන්සේගේ කියන දේ ඇහුවේ නැත්තම් ඒ කෙනාව විනාශ කරනු ලබනවා. ඒක විනිශ්චය දවසේදී ඔබට විඳින්න සිද්ධ වෙයි. එනිසා කීකරු වීම යේසුස් වහන්සේ කියන දේ විතරක් කරන එක චොයිස් එකක් නෙමෙයි. ඔයාට ගන්න පුළුවන් තීරණයක් නෙමෙයි. ඒක එසේ විය යුතුමයි. එහෙම නොවෙනවා නම් යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ සභාව වෙන්ට යන්නේ නැහැ. මේ ගැන අනාගත වාක්‍ය කිව්වේ අනාගත වක්තෘවරුන්. මේ කතා කරලා කියනවා ඊළඟ පද දෙක අපි කියමු 25 26 පද දෙක අපි අවසන් කරමු. මේ පද දෙක කතා කරලා නුඹලා අනාගත වතුන් ගේද නුඹේ වංශය කරන කොටගෙන පොළවේ සියලු වර්ගය ආශිර්වාද ලබන්නෝයයි ආබ්‍රහම්ට කියමින් දෙවියන් වහන්සේ විසින් නුඹලාගේ පියවරුන් සමග කළ ගිවිසුමේද පුත්‍රයෝය. ආහා දෙවියන් වහන්සේ සුවකිය සේවකයා නැගිටුවාදී නුඹලාගෙන් එකිනෙකා තම තමාගේ අයුතුකම් වලින් හැරවීමෙන් නුඹලාට ආශිර්වාද කරන පිණිස පළමු කොට නුඹලා වෙතට උන්වහන්සේව එවූසේකයි කීවේ. දැක්කද? පළමු කොට උන්වහන්සේ වෙයි මොකද දන්නවද? නුඹලා ආශිර්වාද දෙන්න මොකද? මොකද ආශිර්වාදය? යේසුස් ක්‍රිස්තුස් වහන්සේ වෙන උන්වහන්සේගේ සේවකයා. The servant.
බලන්න මෙතන දැන් ඔක්කොම කියලා මොසස් වගේ අනාගත වක්තෘ කෙනෙක් එයාට ඇහුවේ නැත්නම් එයාට කන් දුන්නේ නැත්නම් විනාශ වෙනවා ඔක්කොම ඔක්කොම කියලා කියනවා පේතුරුස් ඒ යේසුස් ක්‍රිස්තුස් වහන්සේ කියන්නේ දෙවියන් වහන්සේගේ සේවකයා කියලා සර්වන්ට් ඇයි මේ වචනේ කිව්වේ ඇයි එතන පේතුරුස් යුදෙව්වන්ට කතා කරනකොට සර්වන්ට් කියන වචනේ කිව්වේ යේසුස් වහන්සේට යේසුස් වහන්සේ දෙවියන් වහන්සේගේ සේවකයා කියලා ඇයි දනොද එහෙම කිව්වේ මෙසියස් ගැන යුදෙව්වන්ට කතා කරපු ගොඩක් අනාවැකිවල කතා කරන්නේ සේවකයා කියලා මම ඒක එකක් විතරක් බලන්න යනවා සැකරිය පොතේ තුන්වෙනි පරිච්ඡේදයේ ගොඩක් ස්ථානයක් කතා කරනවා මේ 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 කතා කරන්නේ පූජකයාට හරිද දැන් ඒ කියන්නේ ස්ථාපිත වෙන්න ඕනේ පූජකත්වය රාජකීයත්වයත් එක්ක හරි සැකරිය 3 ජොෂුවට කතා කරලා කියනවා ජොෂුවා කියන්නේ උත්තම පූජකයාට කතා කරලා කියනවා සැකරිය 3:8 අපි කියමු ඉතින් උත්තම පූජකයා වූ යොෂුවා නුඹ අසන්න නුඹ ඉදිරියේ ඉඳ ගන්නා වූ නුඹේ සහකාරයන්ද සලකුණක් පිනිස වූ මිනිසයන් බැවින් ඔහුද අසත්වා මක්නිසාද මෙහි කරුවා වූ පැලෑටිය පැමිණෙන්න සලස්වන්නේමි ආහා මෙහි කරුවා දැන් කතා කළා කියනවා මාගේ සේවකයා වන බ්‍රාන්ච් එතන ඉංග්‍රීසි තියෙන බ්‍රාන්ච් කියලා අත්ත මොකද්ද අත්ත එතන එතනම මේ යුදෙව්වන්ගේ ඇස් අන්ධ වෙලා තියෙනවා නොදකින්න පිණිස හැබැයි මෙතනම තියෙනවා යේසුස් වහන්සේ තමයි බ්‍රාන්ච් එක නැත්නම් සේවකයා කියලා කොහොමද දන්නවද මේ බ්‍රාන්ච් කියන වචනය පාවිච්චි කරලා තියෙනවා ඊශ්‍රායලයේ තියෙන ගමක් හඳුන්වන්න ඒ තමයි නාසරත් නාසරත් කියන නමේ අර්ථය බ්‍රාන්ච් ෂූට් ඒතර යේසුස් ක්‍රිස්තුස් නැත්නම් නාසරත්ති යේසුස් ක්‍රිස්තුස් කියලා නිතරම කතා කරන්න එකයි සුව කරන හැම වෙලාවෙම බලන්න නිකන් යේසුස් වහන්සේගේ නාමයෙන් යේසුස්ගේ නාමයෙන් යේසුස්ගේ නාමයෙන් කියලා හරියන්නේ නැහැ නාසරත්ති යේසුස් ක්‍රිස්තුස් නාසරත් කියන්නේ බ්‍රාන්ච් එතකොට මෙතන කතා කරලා කියනවා සැකරිය පොතේ දෙවියන් වහන්සේ මාගේ සේවකයා වූ බ්‍රාන්ච් එක මං එවනවා පේතෘස් කතා කරලා කියනවා දෙවියන් වහන්සේගේ සේවකයා නුඹලාට දුන්නා කියලා සේවකයා කියලා පේතෘස් වෙන කතා කරන්න හේතුව යුදෙව්වන්ට පෙන්වන්න මේ තමයි බ්‍රාන්ච් එක මොකද නාසරති යේසුස් ක්‍රිස්තුස් බව මේ स्वभाव नत्ता मे अथॉरिटी मे नासरत्ति येसुस क्रिस्तुस कियन रज्जुरुवानंगे अथॉरिटी नत्ता बल पराक्रमे बलय सभावतुल उन्वहांसे स्थापित करन कालेकाई अपि जीवत वेन्ने नैवत ए रेस्टोरेशन एक अन्न एकट उन्वहांसे ए एलियागे आत्मय एलियागे क्रियाव सभावतुल ගැනලා තිනවා පියවරුන්ගේ සිත් දරුවන් වෙතටත් අකීකරුවන්ගේ සිත් කීකරු කමටත් හරවන පිණිස සූදානම් වූ සෙනඟක් යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ දෙවනි රහස් ඊමට කලින් නැත්නම් රහස් ඊමට කලින් මොකද උන්වහන්සේගේ ශරීරාකාර ඊම සිදු වෙන්න යන්නේ අවුරුදු 7 අවසානයේදී අන්න එතකොට ඊශ්‍රායලයේ ස්ථාපිත වීම සිදු වෙලා තිනවා පූජකත්වය යේසුස් වහන්සේ කිව්වා එලියා එන්නේමය ඇවිත් සියලු දේ යථාතතට පත් කරනවා මෙතනත් කියනවා උන්වහන්සේව ස්වර්ගයට ගෙනිච්චේ සියලු දේ යථාතතට පත් කරන තුරේ රෙස්ටෝ කරන තුරේ එහෙනම් සියලු දේ කිව්වහම සියලු දේ මගේ සහෝදරය සහෝදරිය येसुस वहांस गेम इतना आसन्न अभी हतलंग तीन अभी एक सूदानम हेमना अभी येसुस वहांस गे हंड हट अहन्नावश्याय उब हेमहानवना उन्वहांस पेहदिल वकिया उन्वहांस गे अनट की करुण
යටත්වෙන්න උන්වහන්සේ කියන දේ විතරක් කරන්න උන්වහන්සේ කියන දේ කරන එක නෙමෙයි උන්වහන්සේ කියන දේ විතරක් කරන්න අන්න ඒක හරි වැදගත් ඔයාගේ දේ කරමින් දෙවියන් වහන්සේගේ දේ කරන එක නෙමෙයි නෑ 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 උන්වහන්සේ කියන දේ විතරක් කරන්න අනිත් දේවල් නොකර ඉන්න ඔයාගේ හිතින් උපදවාගෙන කතා කරන්නත් එපා ඔයාගේ හිතින් උපදවාගෙන ක්‍රියා කරන්නත් එපා संपूर्ण उन्वांस की अथॉरिटी यटत्व स्वभाव खटियट अभी उन्वांस की ईमट लैस्तिवेन सेनगा खटियट मे अवसान काले उन्वांस की सलस्म स्वभाव तुल सह स्वभाव तुलिन लोकेट सिधुवेन पिनीस ये अश्वन्न निलागान पिनीस अश्वन्ने स्वामी आट यटत्व ये अनट की करूम एक उन्वांस की उन्वहांसगे इल्ली मकिल मंकिया ने उन्वहांसगे अववादे पणिविडे अद दवसे सभाव अभी आज्ञा कर स्वामिनी मेदुन्ना वो काले निसापि सुतिवांत वेनवा स्वामिनी अब वहांसे सिंहासना रूडव सिटिन निसा सुतिवांत वेनवा मे लोके मोनदे सिदुनात उपहांसे सिंहासने सियाल पालने करने उपहांसे उपहांसे नोदन किसी दया सिद्ध नोवेन अभिधान स्वामी इवागेम स्वभाव उपहांसे गे स्वभाव उपहांसे गे वचन ये आकारेन्मिष्टवेन पिनीस मेन्नपी आज्ञा कर स्वामी अभी दटत्व स्वामी उपहांसे गे सलास्मट यटत्व उपहांसे गे कमेत्तट यटत्व स्वामी अपतुली उपहांसे म गौरवे न නාසරති යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් ආමෙන් හොඳයි අදත් අපිත් එක්ක එකතු වුණු සියලු දෙනාට අපි ස්තුතිවන්ත වෙනවා අපි හෙට ඔගලොත් එක්ක මුණ ගැහෙන්නේ අපි සතියන්තේ අපේ රැස්වීම තිබෙනවා ඒක අපි සැමරීමක් කරන්න යේසුස් වහන්සේව ඒ සතියන්තේ උන්වහන්සේගේ උත්ථානය අපි සමරනවා ඒකත් එක්ක සම්බන්ධ වෙන්න ඒ වගේම ලබන සතියත් අපි සඳුදා මේ වෙලාවට සුපුරුදු වෙලාවට ඔගලොත් එක්ක මේ කතා බහත් එක්ක එකතු වෙන්න ලෑස්ති වෙලා ඉන්න. හොඳයි. එහෙනම් එතකන් සිරු දිනාට එසපීටයි.